ආයුබෝවන් මේ මහරෑ වීඩියෝ එකක් කරන්න හිතුවේ පුතේ. පේනවා ඒ රැවුලයි කොණ්ඩෙත් වාගෙන ඉන්නේ. ඒක කපන්නවත් වෙලාවක් නෑ. මොකද හේතුව මේ ප්‍රැක්ටිකල් එකට ඇත්තටම අපි මේ ලොකු සූදානමක් වෙමින් පවතින්නේ. මේ වෙද්දිත් මේ බඩු ටික මම මේ දැන් පැක් කරන ගමන් ඉන්නේ. ඉතින් ඇත්තටම මේ පුතේ හිතුවට වඩා ළමයි ප්‍රමාණයක් රෙජිස්ටර් වුණා. ඉතින් ඒ ගැන හරිම සතුටුයි. මොකද එතකොට ඔයාගේ ලකුණු 30 අරගෙන දෙන්න ඒ මගේ කැපකිරීම ඇත්තටම මගේ පැත්තෙන් ඒක සුපිරියටම කරලා දෙන්නම්. එතකොට අර දවස් 3කින් මේ ප්‍රැක්ටිකල් කරලා ඉවර කරන්න, කඩිමුඩි ඉවර කරලා දාන්න නෙවෙයි ප්ලෑන් එක. ඔයාට පුළුවන් වෙනකම් ප්‍රැක්ටිකල් කරලා දෙනවා. ඒ කියන්නේ අපි ඔයාට තියරි පාර්ට් එක කියලා දෙනවා. අපි කරන හැටි කියලා දෙනවා. ඔයාට කරන්න දෙනවා. ඔයා කරනකොට කරන වෙලාවෙදි ඒක බලන් ඉඳලා ඒකේ ෆයිනල් මාක් එකක් ඔයාට දෙනවා. ඒ විදිහේ ප්ලෑන් එකක් යන්නේ. දවස් 6කට වඩා වැඩි ප්‍රමාණයක් යයි පුතේ. ඊට පස්සේ ඒ අදාළ ප්‍රැක්ටිකල් කරන වෙලාවෙදි ඔයාට ඒ අදාළ සිවිල් මැකැනිකල් ඉලෙක්ට්‍රොනික් කියන ඒ අදාළ සෙක්ෂන් එකට යද්දි ඔයාට ඒ හැන්ඩ් අවුට් තුනක් හම්බ වෙනවා. ඒ කියන්නේ මේ A3 එකක් නෙවෙයි ටියුට් තුනක් හම්බ වෙනවා පුතේ. ඊට අමතරව ප්‍රැක්ටිකල් බුක් එකක් හම්බ වෙනවා. ඔයා ප්‍රැක්ටිකල් එක කරපු මාතෘකාව මොකද්ද? ඔයාගේ ගත්ත ලකුණ මොකද්ද? කවුද ඒක මේ ඒ කියන්නේ බැලුවේ කියන එක දාලා ලස්සන වැඩක්. ඉතින් ඒකට තමයි මේ රෙඩි වෙලා තියෙන්නේ. දැන් ඕගොල්ලන්ගේ තමයි අඩුව තියෙන්නේ. අඟහරුවාදා උදේ 8:00ට කිව්ව විදියට අපේ ප්‍රැක්ටිකල් වර්ක්ෂොප් එක පටන් ගන්නවා. ඉතින් අර තාමත් රෙජිස්ටර් වෙලා නැති ළමයි ඉන්නවා නම් මම දුන්නේ චාන්ස් එකක්, ඇත්තටම ලොකු චාන්ස් එකක්. මොකද ගාල්ලේ කවුරුත් නොකරන වැඩක්. මේ ප්‍රැක්ටිකල් කරලා ගාල්ලට ඇවිල්ලා කරලා ගිහිල්ලා දවස් තුනෙන් ආයෙ ඔයාට බැරි වුණොත් විභාගේ ලං කරලා ඒක කියලා දෙන්න ඔයාට කවුරුත් නෑනේ. එහෙම වෙන්න නොදී ඔයාට මේ ප්‍රැක්ටිකල් ටික හොඳටම කියලා දීලා විභාගෙ කිට්ටු කරලත් රැපිඩ් රිවිෂන් එකක් කරනවා. කැමති කෙනෙක්ට එන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ ඒක. ඊට පස්සේ ඒකෙත් ඔයාට අර කරපු අපි කරාට පස්සේ කර එන ළමයින්ට හැම ප්‍රැක්ටිකල් එකෙම වීඩියෝ එකක් දෙනවා බලන්න. අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ විභාගෙ දැන් සමහරු කියනවනේ මේ ඉක්මනට කරලා ප්‍රැක්ටිකල් එක අමතක වෙයිද දන්නේ නෑ කියලා. එහෙම අමතක වෙන්න නම් නෙවෙයි උගන්වන්නේ. මොකද මේ අර ඒක ඔයාට ඔයාම කරන්නේ තනියෙන්. ඒතර අමතක වෙනවා ඉතින් කවුරු හරි කියන එකක් කරන එකක් බලන් හිටියොත්. නෑ ඔයාට කරන්න දෙනවා. ඔයාගේ අඩුපාඩු අපි හදනවා. ඉතින් එහෙම ප්ලෑන් එකක් පුතේ. ඒ කියන්නේ මම හිතුවට වඩා වැඩි ප්‍රමාණයක් ඇත්තටම රෙජිස්ටර් වුණා. ඒ කියන්නේ මට හරිම සතුටුයි. හරිද මේ ඔයාලට මම පෙන්නන්නේ චුට්ටක් විතරයි. හැබැයි ඔයා මේ කාමරේ දිහා බලලා මෙච්චරයි කියලා කියන්න එපා. මං හෙට දානවා තව වීඩියෝ එකක්. හෙට බලන්න ඉතුරු ප්‍රැක්ටිකල් බඩු ටික කොහොමද කියලා. ඉතින් මෙන්න මේ හැම බෑග් එකකම තියෙන මේ තියෙන මම මේ කියන්නේ රහස් ඒවා. අපි මෙන්න මේ අලුත් ප්‍රැක්ටිකල් කරන ඒවා තමයි මේවා කියලා. ඒවා කියන්නේ අවම බලන්න. ඇත්තටම කියන්නේ ප්‍රැක්ටිකල් 30ක් නෙවෙයි. ප්‍රැක්ටිකල් පොත් තුන බලන්න. පොත් තුනේ තියෙන ප්‍රැක්ටිකල් ගාන බලන්න. එතකොට ඔයාටම තේරෙවි ප්‍රැක්ටිකල් 70කට වඩා සර් අපිට කියලා දෙනව නේද කියලා එන ඕන ප්‍රැක්ටිකල් එකක් කරන්න පුළුවන් කරලා. යවන්නේ පුතේ. අලුත්ම ප්‍රැක්ටිකල් සෙට් එකක්ම හදලා තියෙන්නේ. වගකීමෙන් කියන්නේ මේ විභාගෙට ඒවා එනවා. ඒ නිසා ඔයා සම්බන්ධ වෙන්න, යාළුවන්ටත් සම්බන්ධ වෙන්න කියන්න. අද තමයි ඩියු ඩේට් එක. අද තමයි දුන්නේ 3000ක් ගෙව්වොතින් 5300ට කරනවයි කියන එක. මොකද මේ 5300 කියන්නේ ඇත්තටම පුතේ දවස් 6ක් උගන්නලා ප්‍රැක්ටිකල් පුළුවන් කරලා 5300ට කරන්නේ ඇත්තටම අර මං මගේ ළමයින්ට කරන සපෝට් එකක් විදියට. තාම මේකේ මේ පැකින් එකවත් කැඩුවේ නෑ. හරි චෙක් කරන්න බැලුවා. හරි මේ ඔසිලොස්කෝප් එකක්. එතකොට මේ මෙතන තියෙන්නේ මේ පවර් සප්ලයි එක පේනවනේ. මේක මේ අලුත්ම එකක් ගෙන ආවේ මං මේ with signal generator right. හරිද? ඒතර ඔක්කොම මේක මේ පාවිච්චි කරන විදිය ඔක්කොම අපි කියලා දෙන්න. ඉතින් මේක මේ තියෙන ඔසිලොස්කෝප් එක. ඉතින් ප්‍රතිරෝධකයක වර්ණ මගින් ප්‍රතිරෝධක අගය සොයන තැන ඉඳලා කෙලින්ම පුතේ ප්‍රොජෙක්ට් බෝඩ් එකේ ඉඳලා මේ ඔසිලොස්කෝප් එකේ රීඩින් එකක් ගන්න තැන ඉඳලා ඔක්කොම ඔයාලට අපි කියලා දෙනවා. ඒ ප්‍රැක්ටිකල් වීඩියෝ සෙට් එක දෙනවා. මේ විදිහට තමයි වෙන්නේ. ඒක සුපිරියටම කරලා දෙනවා. ඒක ආයි කතා මොකුත් නෑ. ඒක සුපිරියටම වේවි. ඉතින් ඔයාට තියෙන්නේ එන්න. ඔය උඩ කොටස සුදු පාට යට කොටස කළු පාට වෙන්න ඕනේ. සපත්තු ලස්සන දාලා එහෙම එන්න ඕනේ. පිළිවෙලකට ඊට පස්සේ අඟහරුවාදා උදේ 8:00 තියෙනවා. ඒතර පේමන්ට් එක කරපු ළමයිට 5300යි. ඉතුරු ගෙවීම අඟහරුවාදා උදේ ක්ලාස් එකට ඇතුල් වෙනකොට ඒ ටියුට් තුනයි ඊට පස්සේ ඔයාට දෙන කණ්ඩායම විස්තරෙත් ඔක්කොම එක්ක ඊට පස්සේ ප්‍රැක්ටිකල් බුක් එක ඒ ඔක්කොම හම්බේවි ආයතනෙන්. ඒතර ඔයා අඟහරුවාදා උදේට ඉතුරු 2300 ගෙවන්න ඕනේ. 3000 ගෙවපු ළමයි. ඒතර 3000 නොගෙව අඟහරුවාදා ආවොත් ඔයගොල්ලෝ පුතේ 6300ක් ගෙවන්න වෙනවා. හරිනේ 6300ක් ගෙවන්න වෙනවා. එහෙනම් ජය වේවා. අපි හම්බෙමු. අඟහරුවාදා උදේ 8:30ට ගාල්ලේ ඔසිප්කා එකට එන්න ලකුණු 30න් 30 ගන්න..